ඔයාලා මේ අදත් එකතු වෙලා ඉන්න chef style YouTube channel එකට සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ සිළු දෙනාම. අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ තමත් වැදගත් වෙයි කියලා හිතන මාතෘකාවක්. ඒ තමයි food trial එක ගැන කතා කරන්න. food trial එක සහ මොනවද අපි දෙන්න ඕන මෙනු කියලා කතා කරන්න යනවා. මම අද ඔයගොල්ලොත් එක්ක ඉතාමත් වැදගත් කාරණා කීපයක් තමයි කතා කරන්න යන්නේ. මොකද ඔයා අලුතෙන් හොටෙල් එකට යන්න හිතන් ඉන්නවා නම් ඔයාට අලුත් job opportunity එකක් තියෙනවා නම් ඔයා interview එකට ගියොත් ඔයාට අනිවාර්යෙන් දිය යුතුයි food trial එකක්. ඒ නිසා මම මේ වීඩියෝ එක හරහා කතා කරන්න යනවා. ඔයාට සරලව දෙන්න පුළුවන් ඔයාගේ ෆුඩ් ට්‍රයල් එක ගොඩ දාගන්න පුළුවන් සරල මෙනු කීපයක් දෙන්න යනවා මේ වීඩියෝ එක හරහා. මම මීට කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා ෆුඩ් ට්‍රයල් එකට යන්න හිතන් ඉන්නවා නම් ඔයාට පෙර සූදානමක් විදියට ඔයා මොනවද කළ යුතු දේවල් මොනවද කියලා ඔයා ඒ වීඩියෝ එක බැලුවේ නැත් ඒ වීඩියෝට අදාළ link එක මම description එකේ දාලා තියන්නම්. මේ වගේ වීඩියෝ මම ගොඩක් කරලා තියෙනවා chef style YouTube channel එක හරහා ඔයා channel එකට අලුත් නරතු පාට බටන් එක click කරලා දැම්ම subscribe කරන්න. අනිවාර්යයෙන් මේ වීඩියෝට like එකක් දාන්න. එතකොට තමයි තව තව වීඩියෝ කරන්න මට motivation එකක් හම්බ වෙන්නේ. අර මං කලින් කිව්වා වගේ ඔයා අලුත් හොටෙල් එකකට යන්න හිතන් ඉන්නවා නම් අලුත් හොටෙල් එකේ වැඩට යන්න කලින් ඔයා අනිවාර්යයෙන් ෆුඩ් ට්‍රයල් එකක් දිය යුතුමයි. චෙෆ් කෙනෙක් විදියට. එතකොට තමයි අපිට ආත්ම විශ්වාසය පවා වැඩි වෙන්නේ. මම මීට කලින් කරපු වීඩියෝ එක මම කතා කරුවා ෆුඩ් ට්‍රයල් එකට යන්න හිතන් ඉන්නවා නම් ඔයා මොනවද සපුරා ගත යුතු සුදුසුකම් මොනවද කියලා. ඉස්සෙල්ලාම අපි කරන්න ඕනේ අපි මෙනු එක ලියා ගන්න ඕන කොලේක. ඊට පස්සේ මේ මෙනු එකට අදාළ ඉන්ග්‍රීඩියන්ට්ස් ටික ලියා ගන්න ඕන. ඊට පස්සේ අපි නයිෆ් එකක්, ඩස්ට් එකක්, ෆීල් එකක් වගේ අනිවාර්යෙන් ඔයා ගෙදරින් රැගෙන යා යුතුයි. මොකද ඔයා අලුත් හොටෙල් එකකට තමයි යන්නේ. සමහර විට ඔයා එතන කිසිම කෙනෙක්ව ඔයා දන්නේ නැති වෙන්න පුළුවන්. ඒ නිසා ඔයා ඒ දේවල් ගෙදරින් අරන් ගියොත් ඔයාට යම් කිසි කාලයක් ඉතුරු කර ගැනීමට හැකියාවක් තියෙනවා. සාමාන්‍යයෙන් ඔයාට පැය 3ක් පැය 4ක් 5ක් වගේ කාලයක් තමයි ඔයාට ෆුඩ් ට්‍රයල් එක සඳහා ඔයාට කාලය ලබා දෙන්නේ. ඒ කාලයෙන් ඔයා උපරිම ප්‍රයෝජනයක් ගන්න එක තමයි වැදගත් වෙන්නේ. මේ වීඩියෝ එක හරහා මම කතා කරන්න යනවා 4 course menu එකක්. 4 course menu එකට මම කතා කරන්න දෙනවා appetizer, salad, soup and main course. ඒ හතරට අදාළ මෙනු කීපයක් දෙන්න යනවා. මම ඕගලන්ට සරලව හදන්න පුළුවන්. මම මේ මෙනු ටික දෙන්නේ fish, chicken, vegetable and pasta ಜಾති හතරෙන් තමයි මම මේ මෙනු එක දෙන්නේ. ඔයා පොඩ්ඩක් මොලේ පාවිච්චි කරලා ඔයා සූප් එක vegetable වලින් දුන්නොත් main course එක fish වලින් දෙන්න, කො chicken වලින් දෙන්න. මෙනු එකේ colours පොඩ්ඩක් match කරන්න. සූප් ඔයා රතු පාටින් දීලා ඔයා main course උත් රතු පාටින් දෙන්න නැතුව ඔයාගේ creativity එක පොඩ්ඩක් පාවිච්චි කරලා colour පොඩ්ඩක් match කරලා පාට සුපිරියට මේ මෙනු එක customize කරගන්න පුළුවන්. අපි ඉස්සල්ලාම කතා කරමු ඔයාට මොනවද දෙන්න පුළුවන් සරල appetizer කීපයක්. appetizer වලින් ගත්තොත් ඔයාට දෙන්න පුළුවන් tomato bruschetta දෙන්න පුළුවන්. ඊට පස්සේ shrimps cocktail වගේ දෙන්න පුළුවන්. ඊට පස්සේ hummus වගේ දෙන්න පුළුවන්. ඊට පස්සේ falafel වගේ ಜಾති දෙන්න පුළුවන්. අපි ගොඩාක්ම උත්සාහ කරන්න ඕනේ appetizer එක ගොඩාක්ම සරල ආකාරයෙන් දෙන්න. අපි ඊළඟට කතා කරමු second course එක ගැන. second course එක කියන්නේ salad එක ගැන කතා කරමු. අපිට මොනවද දෙන්න පුළුවන් සරල salad මොනවද කියලා කතා කරමු. පළවෙනිම salad ಜಾති තමයි Caesar salad. ඔයගොල්ලෝ කවුරුත් දන්න salad එක තමයි Caesar salad එක. අපිට දෙන්න පුළුවන් Caesar salad එක දෙන්න පුළුවන්, caper salad එකක් දෙන්න පුළුවන්, tomato salad එකක් දෙන්න පුළුවන්, tomato mozzarella salad එකක් දෙන්න පුළුවන්. salad එක දෙද්දි ඔයාගේ creativity එක පොඩ්ඩක් පාවිච්චි කරලා ලස්සනට arrange කරලා විවිධ ingredients පාවිච්චි කරලා ඔයා creative විදියට දෙන්න පුළුවන් salad. මම කතා කරන තුන්වෙනි course එක තමයි සුප් එක. සුප් ගැන කතා කරද්දී අපි කවුරුත් දන්න සුප් එකක් තමයි මින්ස්ට්‍රෝනි සුප් එක. ඊට පස්සේ දෙන්න පුළුවන් chicken consomme. ඊට පස්සේ අපිට දෙන්න පුළුවන් seafood සුප් එකක් වගේ දෙන්න පුළුවන්. මම කතා කරන්නේ දැන් හතරවෙනි course එකේ කියන්නේ main course එක. main course එක යටතේ මම කතා කරන්න යනවා fish, vegetable, chicken, pasta. ඒ ಜಾති හතර ගැන කතා කරනවා. ඒ හතරෙන් ඔයා කැමති එකක් දෙන්න පුළුවන් main course එක විදියට. අපි ඉස්සෙල්ලාම කතා කරමු chicken dish එක ගැන කතා කරමු. ඔයාලට chicken dish එකක් විදිහට දෙන්න පුළුවන්. stuffed chicken දෙන්න පුළුවන්. stuffed chicken එකට spinach, cheese වගේ ಜಾති දෙන්න පුළුවන්. සහ ඔයාලට chicken curry එකක් දෙන්න පුළුවන්. ඒ chicken curry එකට garlic rice, onion rice, fried rice එකක් වගේ දෙන්න පුළුවන් ඔයාලට. ඔයා main course එකට fish දෙන්න හිතන් ඉන්නවා නම් අපිට සරලව දෙන්න පුළුවන් fish and chips දෙන්න පුළුවන්. ඔයාලට batter කරන්න පුළුවන් crumble දාලා batter කරන්න පුළුවන්. ඊට පස්සේ cereal වගේ දාලා fry කරන්න පුළුවන්. sauce එකක් දෙනවා නම් cocktail sauce දෙන්න පුළුවන්. සහ වලුතේ වගේ sauce එකක් දෙන්න පුළුවන්. ඔයාලට ඕන නම් ketchup උත් දෙන්න පුළුවන්. කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. grilled fish fillet දෙන්න පුළුවන්. ඊට පස්සේ main course එකක් විදියට ඒවට අපිට side dish එකක් විදියට mashed potato, baked potato, අට potato veg උනත් දෙන්න පුළුවන්. ඔයාලට vegetable දෙන්න පුළුවන්. ගොඩක් option තියෙනවා. side dish එකක් විදියට දෙන්න. sauce එකක් දෙනවා නම් ඒකට garlic sauce එකක්, hollandaise sauce ටිකක් ඒ වගේ දෙන්නත් පුළුවන්. ඔයා main course එක pasta වගේ දෙන්න හිතන් ඉන්නවා නම් ඔයාට පාට දෙන්න පුළුවන් spaghetti bolognese දෙන්න පුළුවන්. ඊට පස්සේ lasagna වගේ දෙන්න පුළුවන්. arrabbiata pasta වගේ දෙන්න පුළුවන්. ඒ වගේ ගොඩක් ಜಾති දෙන්න පුළුවන්. ඔයා ගොඩක් ಜಾති try කරන්න එපා. මම කිව්ව ಜಾති තුනෙන් එකක්
විතරක් try කරන්න. ඒ හොඳටම ප්‍රමාණවත්. මේන් කෝස් එකක් විදිහට vegetable දෙන්න හිතන් ඉන්නවා නම් ඔයාලට දෙන්න පුළුවන්. extra eggplant දෙන්න පුළුවන්. cheese වගේ දාලා සල්සා එකක් වගේ දාලා ඔයාලට දෙන්න පුළුවන්. ඊට පස්සේ දෙන්න පුළුවන් ඔයාලට ස්ටික් පනීර් දෙන්න පුළුවන්. ඔයාලට දෙන්න පුළුවන් රතතුලි දෙන්න පුළුවන්. රිසෝටෝ වගේ ඩිෂ් එකක් දෙන්න පුළුවන්. ඔයා මෙනු එක ප්ලෑන් කරද්දී ඔයා කලර්ෆුල් කරලා පොඩ්ඩක් මෙනු එක ප්ලෑන් කරන්න. ඔක්කොම රතු පාටින් දෙන්න නැතුව, ඔක්කොම කොළ පාටින් දෙන්න නැතුව, ඔක්කොම yellow colours වලින් දෙන්න නැතුව, සුප් එක එක පාටක්, සලාඩ් එක තව පාටක්, මේන් කෝස් එක තව පාටක්, ඒ වගේ මික්ස් කලර් කරලා දෙන්න. ඊළඟට මතක තියාගන්න ඕන කාරණා තමයි ඔයා ගානිෂ් කරනවා නම් ඊටම සරල ආකාරයෙන් ගානිෂ් එකක් දෙන්න. මොකද ලොකු ගානිෂ් අදාළ වෙන්නේ නැහැ. simple and sweet ගානිෂ් එකක් දෙන්න. මම ඔයගොල්ලොත් ඒ කතා කරුවා. ඔයා ෆුඩ් ට්‍රයිල් එකට යන්න හිතන් ඉන්නවා නම් ඔයාට වටින වැදගත් මෙනු කීපයක් කතා කරුවා. කෝසස් 4ක මෙනු කතා කරුවා. කොමි චෙෆ් කෙනෙක් විදිහට යන්න හිතන් ඉන්නවා නම් චෙෆ් කෙනෙක් නම් මේ වීඩියෝ එක ඔයාට ඉතාමත් වැදගත්. ඔයාගේ යාළුවොත් මේ වගේ වීඩියෝ බලන්න කැමති ඇති. එයාටත් බලන්න ෂෙයා කරන්න. එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙනකම් මම ගිලෙන්නම්. මම චෙෆ් මිලාන්.